අයිබෝන් යාළුවනේ ඔයගොල්ලෝ මේක තුලා ඉන්නේ SL Power Jack YouTube channel එකෙන් ගෙන තවත් PC bill එකක් එක්ක. ඉතින් boys අද කරන්න යන්නේ gaming PC පහක් ගැන තමයි අද මම මේ වීඩියෝ එකෙන් ඔයගන්ට කරන්න යන්නේ. ඉතින් මේ gaming PC පහ ඔයගලන්ට gaming කිරීම සහ video editing සහ ඔයගලන්ට අනිකුත් වැඩ කටයුතු මේ PC පහෙන්ම කරගන්න පුළුවන්. ඔයගලන්ට කැමති ඔයගලන්ගේ බජට් එක අනුව කැමති PC එකක් ඔයගලන්ට තෝරගන්න පුළුවන් මේ shop එකෙන්. ඉතින් අද අපේ gaming PC පහ තෝරගන්නේ මම buy korea shop එකෙන්. ඉතින් මේක මේ shop එක තියෙන්නේ නුගේගොඩ. එතකොට කාට හරි මේකෙන් ගැන වැඩිදුර තොරතුරු දැනගන්න ඕන නම් මෙන්න මෙතන contact number එකක් තියෙනවා. මෙතන contact number එකක් තියෙනවා. එතනින් ඔයගලන්ට මේ contact කරගෙන මේව ගැන තව තොරතුරු දැනගන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ පටන් ගන්න කලින් පල්ලෙහා තියෙන අතු පාට subscribe button එක click කරලා subscribe කරන්න අපේ channel එක. bell icon එකත් ඔබලා තියාගන්න boys. ඉතින් මේ වගේ වීඩියෝස් දාපුවම වගාව notification එක ගෙන්න ගැනීමේ හැකියාවක් තියෙනවා. හරි boys, මම gaming PC පහක් තෝරගත්තා. ඔයගොල්ලෝ thumbnail එකේ දාලා ඇති gaming PC පහක් තමයි මම අද තෝරගත්තේ. ඉතින් ගාන අඩු එකේ ඉඳන් මම වැඩි එකට යන්න performance ගොඩක්ම වැඩි boys. බලමු එහෙනම් පළවෙනි PC එක මොකක්ද කියලා අපේ gaming PC එක. ඉතින් පළවෙනි gaming PC එක විදිහට මම තෝරගන්නේ i5 second gen PC bill එකක්. ඉතින් මේක රුපියල් 38500යි. ඉතින් සල්ලි එකතු කරලා ගන්න කෙනෙක්ට ගන්න පුළුවන් හොඳ PC එකක් තමයි මේ පළවෙනියට මම පෙන්නන PC එක. ඉතින් මේකේ performance ගැන බැලුවම i5 2500 ඒ කියන්නේ second generation processor එකක් තියෙන්නේ. ඒ වගේම DDR3 8GB RAM එකක් තියෙනවා. 4GB RAM stick දෙකක් තමයි ගහලා තින්නේ. 4 වැඩි කිරීම දෙක කියලා තියෙන එකයි. එතකොට 500GB hard එකක් තියෙනවා. SATA hard disk එකක්. ඒ වගේම graphic card එක වෙන්නේ GTX 662GB card එකක්. ඉතින් 662GB කියන්නේ gaming පටන් ගන්න කෙනෙක්ට සුපිරියටම ගලපෙන 2GB video card එකක්. ඉතින් මේක තව අපේ hard එක කම් වෙන අපිට 128GB SSD එකක් කම් වෙනවා. ඕක තමයි අපිට හම් වෙන වාසිම දායක දේ. SSD එකක් දාන එකේ වැදගත්කම තමයි ඔයගලන් කම්පියුටර් එකේ power button එක ඔබවම තප්පර 5කින් ඔයගලන්ගේ PC එක boot වෙනවා. ඒකට තමයි 128 SSD එකක් ගහලා තියෙන්නේ ඒගොල්ලන්. තම PC එකේ speed එක වැඩි කරගන්න. එතකොට DVD writer එකක් හම්බ වෙන ඔයගලන්ට brand new casing එකකුත් හම්බ වෙනවා ඔයගලන්ගේ PC එකට. ඉතින් මේක තමයි හම්බ වෙන casing එක. ලස්සන casing එකක්. i5 second generation PC එක මේක. ඉතින් රුපියල් 38500කට ඔයගලන් buy korea shop එකෙන් ලබා ගන්න පුළුවන්. මේකේ link එක පල්ලෙහා description එකේ ඇති. එතනින් ගිහිල්ලා ඔයගලන්ට මේ ගැන තව තොරතුරු බලා ගන්න පුළුවන්. ඉතින් ඔයගලන් හොයාගන්න අමාරුවත් මෙතන gaming computers වලට ගිහිල්ලා ඔයගලන් කැමති gen එක දීලා PCs බලන්න පුළුවන් ඔයගලන්ට. ඒ වගේම පළවෙනි PC එක මේක තමයි වෙන්නේ 38500 build එක. ඊට පස්සේ යනවා අපි අපේ දෙවෙනි build එක විදියට i5 third gen gaming PC එකක් තමයි තෝරගන්නේ. මේක රුපියල් 40500යි වෙන්නේ. 3 month warranty එකක් හම් වෙනවා buy korea shop එකකින්. ඉතින් මේකේ බලමු අපි performance යටතේ මොනවද තියෙන්නේ කියලා. මේකේ i5 third gen processor එකක් තියෙනවා. ඒ වගේම DDR3 8GB RAM kit දෙකක් වදිනවා. ඒ වගේම GTX 662GB card එකයි මේකේ ඉන්නේ. 128 SSD එකක් හම් වෙනවා. DVD writer එකක් සහ brand new casing එකක් හම් වෙනවා. ඉතින් මේකේ වාසිය තමයි අපිට i5 third gen processor එකක් හම් වෙන්නේ. කලින් එකට වඩා ගොඩක් speed third gen processor එක. මේවයි course ගාන 4 cores සහ threads 4ක් තියෙන්නේ. ඒ වගේම මේකේ performance වැඩි, gen එකක් වැඩි වෙන්න GTX 660යි වදින්නේ 2GB එක. ඉතින් රුපියල් 40500කට මේ PC එක ඔයගන්ට මිලදී ගන්න පුළුවන්. SSD එකකුත් හම් වෙන 128. ඒක නිසා ගොඩක්ම වාසිදායකයි කියලා මම හිතනවා. මේ මම link එක පල්ලෙහා description එකේ දැම්ම කිව්වා. ඉතින් බලන්න
එතනින් ගිහිල්ලා ඔයගන්ට මේ වගේ PC ගැන තවත් තොරතුරු දැනගන්න පුළුවන්. ඊට පස්සේ මම තුන්වෙනියට තෝරගන්නවා ඒත් i5 3rd gen gaming PC එකක් තමයි තෝරගන්නේ. graphic card එක සුපිරි graphic card එකක් වදින්නේ බලන් ඉන්න. ඉතින් i5 3rd gen එකක් RAM එක DDR3 එකේ 8GB RAM එකක් තියෙනවා. ඒ කියන්නේ 4GB RAM දෙකක් ගහලා තියෙන්නේ. කලින් PC build එකේ වගේමයි. ඒ වගේම 500GB SATA hard disk එකක් සහ 128GB SSD එකක් මේ build එකටත් යොදාගෙන තියෙනවා. ඒ වගේම GTX 972GB graphic card එකක් මේ PC එකේ තියෙනවා. ඉතින් GTX 962GB card එක කියන්නේ වර්තමානයේ ආපු games පවා මේ VG එකේ උගන්ට play කරගන්න පුළුවන් මේ PC එකේ. උගන්ට පරණ game, ඒ කියන්නේ 2015ට පල්ලෙහා ආපු game ඔක්කොම very high settings වල මේ VG එක උගන්ට play කරන්න පුළුවන්. ඒ වගේම දැන්ට ඇවිල්ලා තියෙන game උත් මේ VG එක උගන්ට play කරන්න පුළුවන් හොඳ settings එකක් යටතේ. ඒ වගේම අපිට DVD writer එකක් හම්බ වෙනවා. ඒ වගේම brand new casing එකක් හම්බ වෙනවා මේ PC එකට. මේ casing එක නෙමෙයි හම්බෙන්නේ. හැම එකම මේක දාලා තිබ්බට මේ ඒ බොරුවට දාලා තියෙන. එහෙම ඔය casing එක නෙමෙයි හම්බෙන්නේ වෙන එකක්. brand new casing එකක් හම්බ වෙනවා. මේ තියෙන නුගේගොඩ තියෙන මේ shop එක contact numbers මෙතන තියෙන 077යි 0යි contact number එක මම බලලා description එකේ දාලා තියෙනවා. එතකොට ලේසියිනේ ඔය කරන්නේ ඊතරතුරු දැනගන්න. අනිවාර්යයෙන්ම contact number එක දාලා තියන්නම් මේ LAN number එකත් එක්ක. හරි මේක තමයි අපේ එන තුන්වෙනි gaming PC build එක වෙන්නේ රුපියල් 44500යි. රුපියල් 4000ක් වැඩි වෙලා තිනවා කලින් එකට වඩා. ඒ 4000 වැඩි වෙලා තින්නේ GTX 962GB කාඩ් එක නිසා. ගොඩක්ම හොඳ performance තියෙන PC එකක් තමයි මේ තුන්වෙනියට වෙන්න PC එක. ඕන game එකක් මේ PC එකේ play කරන්න පුළුවන්. හරි. ඊළඟට එනවා අපි දැන් කතා කරන්නේ Intel processors ගැන. අපි හතරවෙනි PC එක විදිහට මම තෝරගන්නවා Ryzen build එකක්. මේකේ තියෙන්නේ Ryzen 5 processor එකක්. ඉතින් first generation processor එකක් 1400 කියන first generation processor එක. ඉතින් මේක මුදල වෙන්නේ 50500යි. මේ PC එක ගත්තොත් ඔයගන්ට ගොඩක්ම හොඳයි. රුපියල් 50000කට ගන්න පුළුවන් හොඳම PC එක තමයි මේක. අතරම ඕන game එකක් play කරගන්න පුළුවන් හොඳම VG එකක් තමයි මේකේ තියෙන්නේ. බලමු මොන VG එකද මොන casing එකද මොන වගේ hard drive ද මේකේ වදින්නේ කියලා පල්ලෙහාට ගිහිල්ලා. හරි. මේකේ දාලා තියෙනවා Ryzen 5 first gen processor එක තියෙනවා අපේ. ඒ වගේම RX 574GB graphic card එක තමයි මේ PC එකේ තියෙන්නේ. ඇත්තටම guys ගොඩක්ම සුපිරි VG එකක් මේක RX 570. මම recommend කරනවා දැනට ඇවිල්ලා තියෙන ඕන game එකක් මේ VG එකේ හොඳ settings එකක් යටතේ ඕගලන්ට play කරන්න පුළුවන්. 4GB video RAM එකක් VRAM එක 4GB තියෙනවා. දැන්ට ඇවිල්ලා තියෙන ඕන game එකක් මේ PC එකේ play කරගන්න පුළුවන් ඕගලන්ට. ඒ වගේම 8GB RAM එකක් තියෙනවා DDR4 ගොඩක්ම speed 256GB SSD එකක් තියෙනවා. ඕක තමයි වැදගත්ම දේ 256GB SSD එක. මේක ඔයගන්ට ගොඩක්ම වැදගත් වෙනවා ගේමින් කරන අයට සහ graphic designing කරන අයට ගොඩක්ම ප්‍රයෝජනවත් වෙයි මේ PC එක. ඔයගලන්ගේ වැඩ කටයුතු කරගන්න. ඒ වගේම 1TB SATA hard disk එක සහ brand new supiri casing එකක් මේ PC එකේ තියෙනවා. ඔයගන්ට පේනද මේ casing එක දන්නේ හම්බෙන්නේ. ඔයගන්ට ඒක දැනගන්න පුළුවන් ඒගොල්ලන් contact කරගෙන මම numbers දාන්නම් කියලා කිව්වා. බලමු අපි ඉස්සරහට තව මේ වගේ PC build ගේන්න බලමු. ඔයගලන්ට ඒතකොට ප්‍රයෝජනවත් වෙයි කියලා හිතනවා මම. ඉතින් මේක තමයි අපේ හතරවෙනි PC build එක Ryzen 5 එකක්. first gen processor එකක් තියෙන සුපිරිම VG එකක් තියෙන RX 570 4GB graphic card එක තියෙන හොඳ build එකක් මේක. balance rig එකක්. ඕන game එකක් සහ ඕනම software එකක් ඕනම video editor එකක් මේකේ run කරගන්න පුළුවන් හොඳම PC build එකක්. ඉතින් බලමු අපේ අන්තිම
PC build එක මොකක්ද කියලා. මේක සුපිරි bro. මේක තමයි දැන්ට ගන්න පුළුවන්. රුපියල් 71500යි වෙන්නේ. සුපිරිම VG එකක් එක්ක හොඳ කේසින් එකක්, හොඳ processor එකක්, හොඳ hard එකක්. බලමු මොනවාද මේ ස්පෙસિෆිකේෂන් කියලා. මෙන්න දිනවා. processor එක i5 6th generation processor එකක්. පාට්ට bro. 6th gen කියන්නේ සුපිරි. මේකේ cores 4ක් සහ ඔයගොල්ලන්ට threads 4යි හම්බෙන්නේ. ඒ වගේම base frequency සහ boost frequency ගොඩක්ම ඉහළ තත්වයක තියෙන processor එකක් තමයි මේ i5 6th gen processor එක. මේක 2016 තමයි නිකුත් වුනේ මේ 6th generation processor එක. ඒ වගේම DDR3 8GB RAM single stick එකක් තමයි වදින්නේ. ඒ වගේම 25GB 256GB SSD එකක් අපේ මේ last PC build එකේ තියෙනවා. ඒ වගේම GTX 1060 3GB VG එක මේ PC build එකේ තියෙනවා. ඉතින් සුපිරිම VG එක GTX 1060 3GB version එක. මේකේ 6GB version එකක් තියෙනවා. මේකේ තියෙන්නේ 3GB version එක. ඕන game එක දැන් දෙල තියෙන ඕන game එකක් high ultra ගහන්න පුළුවන් VG එක තමයි මේ 1060 3GB version එක. මේක capacity එක. ඒ කියන්නේ VRAM එක 3GB වුණාට ඕන game එකක ඔයගන්ට very high settings වල සහ ultra settings වල මේ VG එකේ ඔයගලන්ට play කරන්න පුළුවන්. ඔයගන් මම බොරු නම් කියන්නේ YouTube එකේ search කරන්න පුළුවන් 1060 3GB playable games කියලා ගැව්වම ඒගොල්ලන් ඔය ටෙස්ට් කරපු games තියෙනවා කොහමද මොන settings යටතේද මොන frame rate එකක්ද යන්නේ කියන එක ගැන videos හදලා තියෙනවා YouTube එකේ. ඔයගොල්ලන්ට ඒ ගැන තොරතුරු YouTube එක ඔස්සේම දැනගන්න පුළුවන්. හරි. ඉතින් මේක තමයි 1060 3GB version එක 1TB hard එකක් තියෙනවා. DVD write එකක් තියෙනවා. brand new casing එකක් තියෙනවා. ඉතින් මේක තමයි අපේ final PC build එක. ඉතින් මේක i5 6th gen processor එකක් තියෙන ගොඩක්ම speed. ඒ වගේම DDR4 8GB single RAM stick එකක් තියෙන. DDR4 කියන්නේ ගොඩක් speed RAM එක. ඒ වගේම 256GB SSD එකක් හම් වෙනවා. ඔයගොල්ලන් ගොඩක්ම fast PC එක ඔයගොල්ලන්ගේ boot කරගන්න පුළුවන් සහ ඔයගොල්ලන්ගේ VG එක වැඩිලා තියෙන්නේ GTX 1060 3GB version එකේ video RAM එකක්. ඉතින් මම හිතනවා මේ rig එක හදාගන්න පුළුවන් නම් ඔයගොල්ලන් ගොඩක්ම හොඳයි. ඔයගොල්ලන්ගේ budget එක අනුව ඔයගොල්ලන් මේ PC පහෙන් එකක් තෝරගන්න. ඉතින් ගොඩක් ලොකු budget එකක් තියෙන කෙනෙක්ට medium budget එකක් තියෙන කෙනෙක්ට මේ PC ගොඩක්ම suitable වෙනවා. රුපියල් 71500ක් වගේ මුදලකට ඔයගොල්ලන්ට ගන්න පුළුවන් buy Korea shop එකෙන් 3 month warranty එකත් සමග. ඉතින් මේක ලොකු බජට් එකක් තියෙන මීඩියම් බජට් එකක් තියෙන කෙනෙක්ට මේ PC එක ගන්න. ඒ වගේම low budget ඒ කියන්නේ ඕගන්ගේ අතේ තියෙන රුපියල් 40000ක් වගේ මුදලක් නම් ඔයගොල්ලන් මෙන්න මේ PC එකට යන්න i5 3rd gen processor එක තියෙන GTX 662GB card එක තියෙන මේකෙත් හොඳ game ටිකක් ඔයගොල්ලන් play කරගන්න පුළුවන්. RAM එක 8GB තියෙනවා. ගොඩක්ම හොඳයි 128 SSD එකකුත් තියෙනවා. මම හිතනවා මේ PC එකත් ඔයගොල්ලන්ට වැදගත් වුණා කියලා මේ PC පහ. ඉතින් එහෙනම් අද වීඩියෝ එකේ ඉතින් ඔහොම තමයි නිමාව වෙන්නේ. ඉතින් අනිවාර්යෙන් channel එක subscribe කරන්න, bell icon එකත් ඔබලා තියාගන්න. මේ වගේ PC build ඔයා ගාවටම ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් හැමෝටම බුත් සරණයි. සුබ දවසක් වේවා.